අදත් අපි ඔයාලට අරගෙන ආවේ ගොඩක් වැදගත් වෙන අලුත්ම රැකියා අවස්ථාවක් ගැන තොරතුරු. මේ රැකියාව තියෙන්නේ ශ්‍රී ලංකාවේ මුද්‍රිත මාධ්‍ය ක්ෂේත්‍රයේ ප්‍රධානතම ආයතනයක් වන ලේක් හවුස්. එහෙම නැත්නම් The Associated Newspapers of Ceylon Limited ආයතනය. පරිගණක ක්‍රියාකරු. එහෙම නැත්නම් කම්පියුටර් ඔපරේටර් කියන තනතුර. මේ රැකියාවට අයදුම් කරන්න අවශ්‍ය සුදුසුකම් සහ අවශ්‍යතා මොනවාද කියලා අපි දැන් බලමු. මුලින්ම සාමාන්‍ය පෙළ විභාගයෙන් විෂයන් 6ක් සමත් වෙලා තියෙන්න ඕන. ඒ වගේම සිංහල භාෂාව ඇතුළුව සම්මාන සාමාර්ථ 3ක් තියෙන්නත් ඕන. ඒ වගේම පරිගණක මෘදුකාංග ගැන හොඳ දැනුමක් සහ පළපුරුද්දක් අත්‍යවශ්‍ය වෙනවා. විශේෂයෙන්ම InDesign, Adobe Illustrator, MS Word සහ Quick Express මෘදුකාංග වල වැඩ කරන්න පුළුවන් වෙන්න ඕන. ඔබ සිංහල ටයිපින් වේගය විනාඩියකට වචන 40ක් වෙන්න ඕන. ඒ වගේම ආයතනයේ අවශ්‍යතාවය අනුව වැඩිපුර වේලාවක් වැඩ කිරීමටත් ඔබට හැකි වෙන්න ඕන. අයදුම්කරුවන්ගේ වයස අවුරුදු 45ට අඩු වෙන්න ඕන. අපි ඊළඟට බලමු මේ තනතුරේ ප්‍රධාන රාජකාරි සහ වගකීම් මොනවාද කියලා. ඒවා තමයි කිසිදු අකුරු හෝ ව්‍යාකරණ දෝෂයකින් තොරව වෙළඳ දැන්වීම් සකස් කිරීම ඔබේ ප්‍රධාන වගකීමක් වෙනවා. අයදුම්කරුවන් සහ පුවත්පත් කියවන පාඨකයන් යන දෙපාර්ශ්වයම සෑහීමකට පත්වන විදියට ඉතා ආකර්ෂණීය වෙළඳ දැන්වීම් නිර්මාණය කරන්න ඕන. ඒ වගේම ඉතා කාර්යබහුල වැඩ පරිසරයක් තුළ තමන්ට පවරන රාජකාරි මැනවින් ඉටු කිරීමේ හැකියාවක් තියෙන්න ඕන. අපි දැන් බලමු අයදුම් කරන ආකාරය කොහොමද කියලා. මෙතැනදී විශේෂයෙන්ම කියන්න ඕන දෙයක් තියෙනවා. ඔබ අර්ධකාලීන රැකියාවක් හොයන කෙනෙක් නම් ඔබටත් මේ සඳහා අයදුම් කරන්න අවස්ථාව තියෙනවා. ඉතින් ඔයා මේ සුදුසුකම සපුරන කෙනෙක් නම් කොහොමද අයදුම් කරන්නේ? මේ දැන්වීම පළ වී දින 7ක් තුළ ඔබේ සම්පූර්ණ විස්තරය ඇතුළත් ජීවදත්ත සටහනක් career@lakehouse.lk යන ඊමේල් ලිපිනයට යවන්න ඕන. ඔවුන්ගේ ප්‍රධාන කාර්යාලය ලිපිනය වෙන්නේ The Human Resource Department, The Associated Newspaper of Ceylon Limited, number 35, DR Wijewardena Mawatha, Colombo 10, Lake House ආයතනය. මේ වීඩියෝ එකෙන් ඔයාලට වැදගත් තොරතුරු ටිකක් ලැබෙන්න ඇති කියලා හිතනවා. මේ වීඩියෝ එක වැදගත් වුණා නම් ලයික් කරන්න. ඒ වගේම රැකියාවක් හොයන ඔබේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. තවත් මේ වගේ අලුත් රැකියා තොරතුරු ඉක්මනින් දැනගන්න අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. සුබ දවසක්.